ලෝකයේ තියෙන රේඩාර් පද්ධති සියල්ලම හොරෙන් මගහැරලා හතුරන්ගේ දේශ සීමාවලට ඇතුල් වෙන්න පුළුවන් ලෝකයේ බලවත්ම ගුවන් යානය මොකක්ද කියලා ඔයා දන්නවද? ඒ තමයි ඇමරිකාවේ B2 Spirit stealth බොම්බර් යානය. මේ යානයක් නිර්මාණය කරන්න ඇමරිකානු ඩොලර් බිලියන 2කට වඩා අධික මුදලක් වැය වෙනවා. ඒ කියන්නේ මේක ලෝකයේ තියෙන මිල අධිකම මිලිටරි ගුවන් යානයයි. මෙහි තියෙන විශේෂම දේ තමයි මේකේ පියාපත් විතරක් තියෙන ෆ්ලයිං වින්ග් කියන සුවිශේෂී හැඩය. මේ නිසා මීට සාමාන්‍ය ගුවන් යානයකට වගේ වලිගයක් නැහැ. B2 යානය හදලා තියෙන්නේ රේඩාර් තරංග උරා ගන්න පුළුවන් විශේෂ රහස් ද්‍රව්‍යයකින්. ඒ නිසා රේඩාර් තිරයක මේ දැවැන්ත යානය පේන්නේ පුංචි කුරුල්ලෙක් වගේ. මේකට එක පාරක්වත් ඉන්ධන ලබා නොගෙන සැතපුම් 6000කට වඩා දුරක් පියාසර කරන්න පුළුවන් වගේම සාමාන්‍ය බෝම්බ විතරක් නෙවෙයි න්‍යෂ්ටික බෝම්බ පවා ප්‍රහාර එල්ල කරන්න මේ යානයට පුළුවන්. ලෝකයේ ඕනෑම තැනක තියෙන සතුරු ඉලක්කයක් විනාශ කරන්න පුළුවන් මේ මාරාන්තික යානා තියෙන්නේ ඇමරිකාව සතුව විතරයි. මේ වගේ තවත් සුපිරි වීඩියෝ බලන්න දැන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.